අපි මේ වන විට ලෙවල් 5 වෙනි ලෙවල් එකේ ස්ටෙප් දෙකක් සම්පූර්ණ කරලා තියෙනවා. ඉතින් ඔබ අලුතෙන් එන කෙනෙක් නම් මේ වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහින් එහි සඳහන් ආකාරයට ලියාපදිංචි වෙන්න. ඒ වගේම අනිකුත් ලෙවල් වල ස්ටෙප් සම්පූර්ණ කරන්න ඒ සඳහා පිළිතුරු සමග ඔබට එක් එක් වීඩියෝ වල ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ ෆලෝ කරලා ඒ කොටස් සම්පූර්ණ කරලා මේ වීඩියෝ එකට පැමිණෙන ලෙස ඔබට මුලින්ම දැනුම් දෙනවා. මොකද හැම ස්ටෙප් එකක්ම සම්පූර්ණ කරන්නේ නැතුව අපට ඉදිරියට යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මුලින් තියෙන ස්ටෙප් ටික ඔබ සම්පූර්ණ කරලා මේ වීඩියෝ එක සම්පූර්ණ කරන්න. ඉතින් අද අපි බලමු කොහොමද පහේ 3 වෙනි ස්ටෙප් එක අපි කම්ප්ලීට් කරන්නේ කියන දේ. ඉතින් ඔබට පුළුවන් මේ විදියට ලින්ක් එක ක්ලික් කරාම ඔබ මේ ඉන්ටර්ෆේස් එකට අරන් යනවා. ඉතින් සුපුරුදු පරිදි මෙතන තියෙනවා ලෙක්චර් ගේ වීඩියෝ එක. විනාඩි 10යි තප්පර 55ක්. මේ වීඩියෝ එක ඔබ සම්පූර්ණයෙන්ම අධ්‍යයනය කරන්න. ඔබ හොඳින් මේ නරඹන්න. ඒ කියන කරුණු පිළිබඳව අවධානයට ලක් කරන්න. ස්ක්‍රිප්ට් එකේ සඳහන් ආකාරයට ඔබ මේ ෆලෝ කරන්න. ස්ක්‍රිප්ට් එකේ තියෙනවා සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසියෙන් භාෂා ත්‍රිත්වයෙන්ම. ඒ හොඳින් අධ්‍යයනය කරන්න. ඔබේ දැනුම වැඩි කර ගැනීම සඳහා කිසිදු භාෂා ගැටලුවකින් තොරව මෙය ඔබට සලස්වලා දීලා තියෙනවා. ඉතින් මේ ටික ඔබ සම්පූර්ණ කරලා ඉවර වෙලා ඊට පස්සේ ඔබට යන්න පුළුවන් ලෙක්චර් නෝට් එකට. ඉතින් ලෙක්චර් නෝට් එකෙත් ඔබේ දැනුම වැඩි කිරීම සඳහා සියලුම මඟ පෙන්වීම් ලබා දීලා තියෙනවා. ඉතින් මෙතන ප්‍රැක්ටිකලි වුණත් මේ ඉන්ටර්ෆේස් එක තුල ඔබට වැඩ කරන්න පුළුවන්. මේ කියලා දීලා තියෙන ආකාරයට ඒ ආකාරයෙන් ඔබ මේ ෆලෝ කරන්න. ෆලෝ කරලා ඔබට පුළුවන් ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් මෙතන තියෙනවා ක්විස් දෙකක් ඔබෙන් අහනවා. මේ දෙකත් ඔබ සම්පූර්ණ කරන්න හොඳින් ඔබේ දැනුම භාවිත කරලා. ඊට පස්සේ ඔබට යන්න පුළුවන් ඊළඟ කොටසට. මෙතන මිස් වර්ඩ් එක ඉල්ලන්නේ. ඉතින් මෙතන මිසින් වෙලා තියෙන වර්ඩ් එකක් මෙතනට එන්න ඕනේ. ඉම්පෝර්ට් කියලා. ඉම්පෝර්ට් කියලා මෙතන ෆිල් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔබට පුළුවන් මේක ෆිනිෂ් කරලා බලන්න පුළුවන්. මේ ආකාරයෙන් සම්පූර්ණයෙන්ම දෙකම හරියන්න ඕනේ. ක්වෙස්චන් දෙකම හරියන්න ඕනේ. ඊට පස්සේ ඔබට යන්න පුළුවන් ලෙක්චර් නෝට් එකට. ස්ලයිඩ් එකට ලෙක්චර් ස්ලයිඩ් එකේ ස්ලයිඩ් 14ක් තියෙනවා. මේ 14ම ඔබ ෆලෝ කරන්න. මේ 14 ෆලෝ කරාම ඔබට ලොකු දැනුමක් හොඳ අවබෝධයක් මේන් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ කොටසත් ඔබ සම්පූර්ණ කරන්න. සම්පූර්ණ කරලා අවසන් වුණාට පස්සේ ඔබට පුළුවන් මේ summary and submit කියන එකට ගිහින් ඔබේ සම්පූර්ණ කරන ලද සියලු ඇක්ටිවිටි ටික සිස්ටම් එකට දැනුම් දෙන්න පුළුවන්. ඉතින් ඔබට පුළුවන් මෙතන click here to move forward. එතකොට සිස්ටම් එකට ඇඩ් වෙනවා ඔබ ලෙවල් එක කම්ප්ලීට් කරා කියලා සිස්ටම් එක විසින් ඔබට මාක්ස් ලබා දෙනවා. මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා එමුණා. පහේ 4 වෙනි ලෙවල් එක පහේ 4 වෙනි ස්ටෙප් එකෙන් අපි ඊටමත් ඉක්මනින් හමු වෙමු. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.